මම ප්‍රතිභා හය ශ්‍රේණි ඉගෙන ගන්න නංගිලා මල්ලා සියලු දෙනාම ප්‍රතිභා බෙස්ට් එඩියුකේෂන් channel එකට ආයිබෝන් කියලා ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ඝන පදාර්ථයක් සතු භෞතික ගුණ ගැන. මේ ඝන පදාර්ථ සැලකුවාම මේවට සුවිශේෂී වූ ප්‍රධාන භෞතික ගුණ හයක් තියෙනවා. 1. දැඩි බව, 2. ආහන්නතාවය, 3. තන්‍යතාවය, 4. ප්‍රත්‍යස්ත බව, 5. බංගුර බව, 6. වයනය. ඉතින් අපි මේ එක එකක් ගැන විස්තරාත්මකව කතා කරමු. දැඩි බව කියන්නේ සීරීමකට, කැපී යාමකට, ගෙවී යාමකට එරෙහිව යම් වස්තුවක් සතු ප්‍රතිරෝධයයි. දියමන්ති යකඩ වගේ දේවල් දැඩි බව ඉහළ ද්‍රව්‍ය වෙනවා. දියමන්ති කියන්නේ දැඩි බවෙන් ඉතාමත් ඉහළ ද්‍රව්‍යයක්. ඒ නිසා වීදුරු වගේ දේවල් කපන්න මේ දියමන්ති යොදා ගන්නවා. ඉතින් ආහන්නතාවය කියන්නේ මිටියක් වගේ දැඩි උපකරණයකින් තැලූ විට කුඩු බවට පත් නොවි තැලිය හැකි වීමයි. ඒ කියන්නේ තැලීමකින් තහඩු බවට පත් කර ගැනීමේ හැකියාවට තමයි ආහන්නතාවය කියලා කියන්නේ. යකඩ, තඹ, රත්තරන් වගේ ලෝහ වර්ග මේකට උදාහරණ වෙනවා. තන්‍යතාවය කියන්නේ ඇදීමකට ලක් කළ විට නොකැඩී නොබිදී කම්බි බවට පත් කර ගැනීමේ හැකියාවයි. තඹ, ඇල්මිනියම්, රත්තරන් වගේ ලෝහ මේකට උදාහරණ වෙනවා. ප්‍රත්‍යස්ත බව කියන්නේ යම් බලයක් යොදා ඇදීමකට ලක් කර විට ඇදිය හැකි වීමයි. මේකට රබර්, ඉලාස්ටික් වගේ දේවල් උදාහරණ වෙනවා. එතකොට බංගුරතාවය කියන්නේ කුඩා බලයක් යෙදූ විට කැඩීමකට හෝ කුඩු වීමකට ලක්වීමයි. මේකට වීදුරු සහ අඟුරු උදාහරණ වෙනවා. ඝන පදාර්ථවල අවසාන භෞතික ගුණය තමයි වයනය. වයනය කියලා කියන්නේ යම් වස්තුවක් අතින් ස්පර්ශ කිරීමේදී අතට දැනෙන ගතියයි. පුයර වගේ දේවල් ඇල්ලුවාම හරිම සිනිඳුයි. ඒ වගේම වැනි කඩදාසියක් වගේ දෙයක් ඇල්ලුවාම අතට හරිම ගොරෝසුවක් දැනෙනවා. මෙන්න මේ අතට දැනෙන ස්වභාවයට තමයි වයනය කියලා කියන්නේ. ඉතින් අපි දැන් පදාර්ථයක් සතු භෞතික ගුණ ගැන කතා කරා. මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මාව ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඔයාලා යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. එතකොට සබ්ස්ක්‍රයිබ් කරද්දී පල්ලෙහෙන් තියෙන බෙල් අයිකන් එකට ක්ලික් කරන්න අමතක කරන්න එපා. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන්න මම අදට සමුගන්නවා. ආයිබෝවන්.